ආයුබෝවන් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ ඉතුරුණු ඉන්දියාප්ප වලින් හදාගත්ත රසම රස වැලි තලප ටිකක්. ඉතින් මම මේ වැලි තලප එක කොහොමද හැදුවේ කියලා බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මගේ channel එකේ තවත් මේ වගේම රෙසිපීස් තියෙනවා. ඉතුරුණු බත් වලින් හදපු දොදොල්, ඒ වගේම ඉතුරුණු බත් වලින් හදාපු වැලි තලප, ඒ වගේ තවත් ගොඩාක් වීඩියෝ තියෙනවා. ඉතින් ඒව බලන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ඉතින් මේ රසවත් වැලි තලප එක මම කොහොමද හැදුවේ කියලා බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඉන්දියාප්ප අරගෙන තියෙනවා. මෙතන ඉන්දියාප්ප 15ක් තියෙනවා. ඊයේ රෑ කන්න හදපු ඉන්දියාප්ප ඉතුරු ටික තමයි මම මේ අරගෙන තියෙන්නේ. සීනි අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක්. පොඩි පොල් බෑවක පොල් ගාලා අරගෙන තියෙනවා. එනසාල්ලට 4-5ක් මේ විදිහට කුඩු කරලා අරගත්තා. වැනිලා එසන්ස් වලින් තේ හැන්දක් අරගන්න. මුලින්ම ඉන්දියාප්ප ටික මේ විදිහට පොඩි කෑලි වලට කඩා ගන්න. භාජනයක් ලිපේ තියලා අපි ඒකට සීනි මේස හැඳි 2ක් දාගෙන සීනි ටික මුලින්ම කැරමල් කරගන්න ඕන. සීනි ටික මේ විදිහට කැරමල් වීගෙන එනකොට තද උණු වතුර මේස හැඳි 2ක් විතර එකතු කරගමු. දැන් මේකටම ඉතුරු සීනි ටිකත් මම දාගන්නවා. සීනි ටික හොඳින් දිය වෙන්න ඕන. කුඩු කරගත්තු එනසාල් ටිකත් එකතු කරමු. වැනිලා තේ හැන්දත් එකතු කරමු. ඊළඟට එකතු කරන්න අපි අරගත්තු ගාගත්තු පොල් ටික. පොල් ටිකත් එකතු කරලා මේ ටික හොඳින් කලවම් කරන්න ඕන. පොල් ටික දාගත්තට පස්සේ දැන් අපි අර චූටි කෑලි වලට කඩාගත්තු ඉන්දියාප්ප ටිකත් ටික ටික එකතු කරලා මේක හොඳින් හැඳි ගා ගන්න ඕන. ඉන්දියාප්ප ටික එකතු කරගෙන හොඳට කලවම් කරන්න ඕනේ මේ විදිහට. ඉන්දියාප්ප වල තියෙන තෙත ගතිය අයින් වෙන්න හොඳින් මේ විදිහට හැඳි ගා ගන්න. විනාඩි 10ක් විතර මද ගින්දරේ හැඳි ගාමින් ඉන්නකොට මේ විදිහට අතට තද ගතියක් දැනෙනවා. ඒ වෙලාවේදී ලිප ඕෆ් කරගන්න. ඒකලා කෙසල් කොලයක හරි ට්‍රේ එකකට හරි මේක දාලා කෑලි කපා ගන්න තමයි අපිට දැන් තියෙන්නේ. මිශ්‍රණය ට්‍රේ එකට දාගත්තට පස්සේ මේ විදිහට ටිකක් හදාගන්න. ඒකල කෑලි වලට කපලා රස විඳින්න තමයි තියෙන්නේ. ඔන්න යාළුවනේ මේ තියෙන්නේ ඉතුරුණු ඉන්දියාප්ප වලින් හරිම ඉක්මනට හදාගත්තු රසම රස වැලි තලප. ඉතින් ඔයාලත් ගෙදර ඉන්දියාප්ප හදපු වෙලාවක ඉන්දියාප්ප ඉතුරු වුණොත් මේ විදිහට හදලා බලන්න. තේබුණ වෙලාවක කන්න හරිම රස කෑමක් මේක. ඉතින් ඔයාලත් හැදුවොත් කොහොමද රස කියලා මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකකින් කියන්න. මාව තාමත් subscribe කරපු නැති යාළුවෝ ඉන්නා නම් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙමනම් ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. තෙරුවන් සරණයි.